කොහොමද යාළුවනේ ඔයගොල්ලන්ට සිනමන් ඩෙල්ෂාන් අපේ පේජ් එකට ලැබිච්ච පළවෙනි ඕඩරේ තමයි මේක. ඔයගොල්ලන්ට පේනවා ඇති. පළවෙනි ඕඩරේ විදිහට කුරුඳු කිලෝ 5ක්, ගම්මිරිස් කිලෝ 5ක් සහ තේ කුණ කිලෝ 5ක් තමයි අපෙන් ඉල්ලලා තිබුණේ. මේ තියෙන්නේ කුරුඳු කිලෝ එකේ පැකට් එකක්. මේක C5 වර්ගයේ කුරුඳු. කුරුඳු ග්‍රෑම් 500ක් රුපියල් 2000 සිට ඉහළට ලබා ගන්න පුළුවන් සිනමන් ඩෙල්ෂාන් අපේ පේජ් එක හරහා. ඒ වගේම මේ කුරුඳු අපේම ඉඩම් වල අපේම අධීක්ෂණය යටතේ වැඩෙන ගුණාත්මක පිරිසිදු කුරුඳු. ඒ වගේම මේ තියෙන්නේ ගම්මිරිස් 500 පැකට් එකක්. මේක රුපියල් 1100ක මිලකට ලබා ගන්න පුළුවන් සිනමන් ඩෙල්ෂාන් පේජ් එක හරහා. මේ තියෙන්නේ තේ කොළ ග්‍රෑම් 500 පැකට් එකක්. මේක රුපියල් 1200කට ලබා ගන්න පුළුවන් අපෙන්. අපි ගාව මීට අමතරව ගොරකා, කරාබු රැටි සහ කුරුඳු තෙල් වගේ දේවලුත් තියෙනවා. සිනමන් ඩෙල්ෂාන් අපේ පේජ් එක හරහා ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. වීඩියෝ එකේ යටින් WhatsApp number එක දාන්නම්. WhatsApp එක හරහා වුණත් ඕඩර් කරන්න පුළුවන්. මතක් කරන්න ඕනේ මේ සියලුම නිෂ්පාදන වල ග්‍රෑම් 100 ඉඳන් කුඩා ප්‍රමාණ වලින් ලබා ගන්න ඔයගොල්ලන්ට පුළුවන්. විශේෂයෙන්ම අපේ සිනමන් ඩෙල්ෂාන් පේජ් එක ෆලෝ කරන්න, ෂෙයා කරන්න, ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. මේ වීඩියෝ එක බලන් හිටිය හැමෝටම ස්තුතියි. තව වතාවක් මතක් කරන්නම් අපේ පේජ් එක සිනමන් ඩෙල්ෂාන්. සිනමන් ඩෙල්ෂාන් අපේ පේජ් එක ෆලෝ කරන්න, ෂෙයා කරන්න, ලයික් කරන්න. මේ වීඩියෝ එක බලාගෙන හිටිය හැමෝටම ස්තුතියි.